මැච් එක බලන විදියක් හොය හොය ඉන්නේ. අර ඉන්දියාවේ උන්ගේ පේජ් වල තියෙන වීඩියෝස් බලලා හැලි බල බලද මැච් බලන්නේ. එහෙම ඕනේ නෑ. මෙන්න මේ මෙතඩ් එකට ගිහිල්ලා ජෙනුවින් මැච් එක බලන්න ටීවී එකේ බැලුවා වගේ තමයි. ඉස්සෙල්ලා ICC website එකට ගියාට පස්සේ එතනින් ඔයාලගේ Gmail එක දාලා පාස්වර්ඩ් එකක් දාලා ඇකවුන්ට් එකක් හදාගන්න. හදාගත්තට පස්සේ ඒකේ තියෙනවා ශ්‍රී ලංකාවයි, දැන් මේ වෙලාවේ නම් ශ්‍රී ලංකාවේ ඔස්ට්‍රේලියාවයි මැච් එක. මැච් එක යන තැන යටින් තියෙනවා ස්කෝර් බෝඩ් එකත් එක්ක යටින් තියෙනවා වොච් ලයිව් කියලා. ක්ලික් කරන්න කෙලින්ම ඔයාලට ස්ට්‍රීම් වෙනවා මැච් එක. ආයි සුපිරියට මැච් එක බලන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නෑ, ඇඩ්ස් නෑ, නොටිෆිකේෂන් නෑ, ඩිස්ටර්බ් නෑ, බලන්න පුළුවන්. යූස් කරලා බලන්න. ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒක ක්ලික් කරලා යන්න. ලේසි. ජය වේවා. එහෙනම් යූස් කරලා බලන්න. අපවත් ෆලෝ කරන් යන්න.